යන්නේ මේ ඩයනගම ගේගේ මං ඊයේ දවසේ ගොනු කරපු රිට්කෝ වරන්ටෝ නඩුව ගැන ඩයනගම ගේව පාර්ලිමේන්තු මන්ත්‍රී ධූරයෙන් ඉවත් කරන්න කියලා නියෝ රිට් ආඥාවක් ඉල්ලලා කරපු නඩුවක් ඒක. මේ කතාව මූලාරම්භය මම කෙටියෙන් කියන්නම්. 2020 නොවැම්බර් මාසේ පළවෙනිදා මම CID එකට පැමිණිල්ලක් කරනවා. මට ලැබුණු තොරතුරු වලට අනුව ඩයනගම ගේ ද්විත්ව නොවන ශ්‍රී ලාංකීය නොවන බ්‍රිතාන්‍ය පුරවැසියෙක්. ඒක හින්දා එයා පිළිබඳව විමර්ශනයක් කරන්න මොකද අගෝස්තු මාසේ පාර්ලිමේන්තුවට ගිය ඩයනගමගේ පාර්ලිමේන්තුවට යන්නේ ඒ සුදුසුකම් සපුරලා නැති හින්දා කියලා. එතකොට 2020 නොවැම්බර් මාසේ කරපු ඒ පැමිණිල්ලට අනුව CID එකෙන් විමර්ශනය කරනවා. විමර්ශනය කරලා 2021 අප්‍රේල් මාසේ බී වාර්තාවක් ගොනු කරනවා සාක්ෂි සම්පින්දනයක් එක්ක මහේස්ත්‍රාත් අධිකරණයේ ඩයනගමගේ ගැන තොරතුරු අනාවරණය කළා. මගේ සැකේ ඒ විදිහටම හරි ඩයනගමගේට ඒකෙදි තහවුරු කළා තියෙනවා. එයා බ්‍රිතාන්‍ය පාස්පෝර්ට් එකක් පාවිච්චි කරලා තමයි ලංකාවට ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ තියෙන ඒ බ්‍රිතාන්‍ය පාස්පෝර්ට් එකේ පින්තූරයක්, මේක ෆොටෝකෝපි එකක්. ඒක එතකොට ඒ පාස්පෝර්ට් එකෙන් ඇවිල්ලා තියෙන 2014 වීසා එකක් අරගෙන ඊට පස්සේ එයා ඒ වීසා එක දික් කරන්නේ නැතුව අද වෙනකල් ලංකාවේ ඉන්නේ ඕවස්තේ විදේශ පුරවැසියෙක් හැටියට. ඒ ඉන්නකොට එයා 2015 මුලින්ම යහපාලන ආණ්ඩුවාවත් එක්කම ගිහිල්ලා හොර උපැන්න සහතික සහ අවලංගු වෙච්ච ජාතික හැඳුනුම්පතක් දීලා ගමන් බලපත්‍රයක් ගන්නවා. ඊට පස්සේ යහපාලන ආණ්ඩුවෙන් එයා රන්මිටිත්තන්නේ සභාපති හැටියට පත් කරාට පස්සේ ඔෆිෂියල් පාස්පෝර්ට් එකක් ගන්නවා. තවත් උපැන්නයක් දීලා එයා මේ වෙනකොට ආගමන ගුවන් දෙපාර්තමේන්තුවේ උපැන්න සහතික දෙකක් යොමු කරලා තියෙනවා. එතකොට ඊළඟට එයා ඒකෙන් ඉන්නකොට රන්මිනිසන්නේ ඒ සභාපතික ධූරයේ ඉන්න ගමන් ඒ පාස්පෝර්ට් එක පාවිච්චි කරලා රට ගිහිල්ලා ඇවිල්ලා තියෙනවා. ඒ කාලය ඉවර වෙනවත් එක්කම එයා සමගි ජන බල වේග පක්ෂය සජිත් ඇතුළු කණ්ඩායමට ලබා දෙනවා. එතකොට ඒ පක්ෂය ලබා දීමේ ගනුදෙනුව හැටියට ඇයට සහගේ ඒ පක්ෂයේ සභාපතිට ලැබෙන්න තියෙන ලබා දුන්නේ සමගි ජන බල වේගයෙන් ජාතික ලයිස්තු മന്ത്രി ධූරයක්. ඒ ලයිස්තු ධූර മന്ത്രി ධූරයෙන් ඇය පාර්ලිමේන්තුව යනවා 2020 අගෝස්තු මාසෙදී. ඉතින් එහෙම තමයි මේ පැමිණිල්ල පටන් ගන්නෙ. ඒකෙදි මේ ආගමන පනත යටතේ කූට ලේකන පනත ඩොකියුමන්ට්ස් දීපු එක යටතේ වරදවල් කරලා තියෙනවා කියලා බී රිපෝට් එකේ CID එකෙන් උසාවියට වාර්තා කරලා තියෙනවා. ඒ වගේම මැතිවරණ කොමිසමේ පාර්ලිමේන්තු මැතිවරණ පනතේ 60 වෙනි වගන්තියේ වරදක් වෙනවා. නාම යෝජනා පත්‍රයකට හෝ නැත්නම් චන්දිමි නාම ලේඛනයකට නම ව්‍යාජ තොරතුරු එක්ක ඉදිරිපත් කළ ලියාපදිංචිය ලබා ගත්තාම වරදිකාරයෙක් වෙනවා. ඒ යටතේ තව වරදිකාරයෙක් වෙලා තියෙනවා. ඉතින් මේ කාරණා වෙලා ගොඩක් කල් මේ තොරතුරු සනාථ කරන්නේ CID එකෙන් අධිකරණයට දීලා අධිකරණයෙන් මේක පැත්තට කළා තියෙනවා. ඒ එවකට අධ්‍යක්ෂකව හිටපු CID එකේ අධ්‍යක්ෂකවරයාත් මේ කරුණු කාරණා උසාවියට වාර්තා වෙලා සති දෙකකින් විතර ඒ ස්ථානයේ මාරුවක් ලබනවා. ඊට පස්සේ මේක එහෙම වෙනවා, මම චෙක් කරනවා මේගොල්ලන් එක අවස්ථාවකදී මට කියනවා මේගොල්ලන් බ්‍රිතාන්‍ය එම්බසියෙන් මෙයාගේ පුරවැසිකම ගැන විස්තර ඉල්ලුවා කියලා. එහෙම කරලා නඩුව පැත්තකට කරලා මේ වෙනකන් තියන් ඉන්නවා. මේ ඊයේ පෙරේදා සමගි ජන බලවේගයේ නීතිඥවරුන් පිරිසක් මෝසමක් දාලා නඩුව කැඳවනවා. ඇත්තට මේක කරන්නේ මං වෙනුවෙන් ඉදිරිපත් වෙන විදියට. නමුත් ඊට පස්සේ ඒක නිවැරදි වෙනවා අධිකරණයේදී. මේ වෙනකොට ඒ නීතිඥ මඩුල්ලම මහන්සි වෙලා තව ඇට ට්‍රැවල් බෑන් එකකුත් අරගෙන තිනවා. ඒ අතරේ තමයි මම මේ රිට්කෝ වරන්ට පෙත්සම අභියාචනා කරන්නේ ගොනු කරන්නේ අයව පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරෙන් නිරපන්න කියලා. ඩයනාගමගේ කියන කතන්දරේ මේ ප්‍රශ්නේදී මේ ඇත්තටම ඩයනා එකක් බ්‍රිතාන්‍ය පුරවැසියෙක් හැටියට පාර්ලිමේන්තු වෙන එක 19 වෙනි ව්‍යවස්ථාව 2021 මේ තුනටම පටහැනි. ඒ පටහැනි කාරණේ හින්දාම ඇගේ පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරේ අහෝසි වෙන්න ඕන. ඒවා අනිත් එක පැහැදිලි සාක්ෂි සමග ඔප්පු වෙලා තියෙනවා. මේ ඩයනාගමගේ කතාව ඇතුළේ ඇත්තටම ඩයනාගමගේ ප්‍රශ්න එක පැත්තකින්, ඊට අමතරව අපේ සිස්ටම් එකේ තියෙන අවුල, දේශපාලන පක්ෂවල තියෙන අවුල පැහැදිලිවම පේනවා. ඒකට හොඳම උදාහරණය තමයි ඩයනාගමගේට අයිති පක්ෂය තමයි සජබෙට විකුණන්නේ මුදල් නැති වුණාට ජාතික මන්ත්‍රී ජාතික ලයිස්තු මන්ත්‍රී ධුරයකට. ඊට පස්සේ මේ කාරණේ එළියට ආපුවම මේ 2020 අප්‍රේල් මැයි වෙනකොට මම සජිත් ප්‍රේමදාස සමජල්පති නායකයව දැනුවත් කරනවා. මේ බී රිපෝට් එකේ කොපියවනවා. මම හර්ෂ ඩිසිල්වට යවනවා. පාර්ලිමේන්තුවේ ඉන්න සියලුම පක්ෂවල නියෝජිතයන් වෙත යොමු කරනවා. නමුත් කවුරුත් ඇක්ෂන් එකක් ගන්නෑ. එක, සමගි ජන බලවේගයෙන් පාර්ලිමේන්තු වෙනවා. දෙක, එයා ගිහිල්ලා 20ට අත උස්සන හින්දා ඒ ආණ්ඩුවෙන් එයාට යම් කිසි රකවරණයක් හම්බෙනවා. තුන, අගෝස්තු මාසේ සැප්තැම්බර් මාසේ 8 වෙනිදා වත්මන් ආණ්ඩුවේ සංචාරක නියෝජ්‍ය ඇමති ධූරයක් ලබාගෙන දියුරුම් දෙනවා. ඇමති ධූරේ දියුරුම් දීලා කරන පළවෙනි රාජකාරිය තමයි සැප්තැම්බර් මාසේ 12 වෙනිදා එයාට තවත් පාස්පෝර්ට් එකක් ලබා ගන්නවා ව්‍යාජ
තොරතුරු ආපහු දීලා තොරතුරු වසන් කරලා හදිසිය ගන්න විදිහට ඩිප්ලොමැටික් පාස්පෝට් එකක් ගන්නවා. ඇත්තටම ඇමති ධූරය ගැසට් වෙන්නේ සැප්තැම්බර් 14 ඊටත් දවස් දෙකකට කලින්. ඉතින් මේ ඒ ඔක්කොම ඊට පස්සේ මැතිවරණ කොමිසම ඒගොල්ලන්ට මේකට කරන්න දෙයක් නැහැ. ඒගොල්ලන්ට මේව හොයන්න බෑ කියලා වගේ කිව්වට ඉතින් මොකටද මැතිවරණ කොමිසම කීට වැඩිය හොඳයි ක්ලාක් පියන්ලා ටිකක් දාලා මැතිවරණ කොමිසම දිවුවා නම් කියලා හිතෙනවා. මොකද යම් කිසි වෙනෙක් පාර්ලිමේන්තු මැතිවරණට ඉදිරිපත් වෙනකොට ව්‍යවස්ථාවේ යම් දීලා තියෙන විධිවිධාන නුසුසුකම් ඒගොල්ලන්ට පරීක්ෂා කරලා බලලා තහවුරු කරගන්න බැරි නම් මැතිවරණ කොමිසමකින් වැඩක් නැහැ. ඒක කම්පියුටර් සොෆ්ට්වෙයාර් හැකට අපේකට හදලා දෙන්න පුළුවන්. ඕන අයට ලියාපදිංචි වෙන්න, ඕන අයට ඡන්දය දාන ලියාපදිංචි වෙන්න, ඡන්දෙත් තියන්න කියලා. මොකද මේ ඒකේ ඒගොල්ලන්ගේ විමර්ශනය කියන කාරණේ ඒගොල්ලන් කරන්නේ නැත්තම් ඊට පස්සේ ගත්තාම අනිත් ආගමන විගමන පාලකකෙත් එහෙමයි. ඒගොල්ලන් CID එකට ඇවිල්ලා කට උතර දීලා තියෙද්දි ඊයේ පෙරේදා ඇයට ආපහු සැරයක් රාජතාන්ත්‍රික ගමන් බලපත්‍රයක් ඉෂූ කරනවා මේ සියලු තුළුතුරු දැනගෙන. එතකොට වෙන වෙන සුළු කාරණාවලට අපි දකිනවා මේ ලංකාවට විදේශිකයෝ ආපුවම කරකලි ෆ්‍රේසගේ අරගලේ කතා කරා කියලා හිරේ දාන්න ට්‍රයි කරා. හැබැයි ඉතින් මේ ඒ වගේම බ්‍රිතාන්‍ය පුරවැසියෙක් පාර්ලිමේන්තුවේ ඉන්නේ එයාට විරුද්ධව නීති එහෙම ක්‍රියාත්මක කරන්න මේකේ මුළු සිස්ටම් එකේම අවුල පේනවා. මට තියෙන අධිකරණය ගැන විශ්වාසය. මොකද අධිකරණයනින් අනිත් හැම රාජ්‍ය ආයතනයක්ම අඩුවඩි වශයෙන් එක දූෂිතයි එහෙම නැත්නම් කාර්යක්ෂමයි කියලා මේ ඩයනගමගේ කතාව ඇතුලේ ඔප්පු වෙලා තියෙනවා. දැන් අපි අධිකරණ හැමෝට ගිහිලා තියෙනවා. අපි හිතන අධිකරණ හමුවේ මේ කරුණු කාරණා විභාග කරලා ඒවත් අහවුරු කරන අධිකරණය සුදුසු තීන්දුවක් ලබා දෙයි කියලා. මේකට සමගි ජනබලවේගයේ වගේ කියන්න ඕන ඒගොල්ලන් ඇව පාර්ලිමේන්තු ගෙනාවට. එතකොට මේ අවුරුදු දෙකක් පාර්ලිමේන්තු ඇතුලේ මේ CID වාර්තාව අනුව ක්‍රියාත්මක නොකිරීම තුළ පොලිසිය සහ එවකට හිටපු ආණ්ඩුවත් යම් සාක්දුර බල කියන්න ඕනේ. ඒ වගේම අද තියෙන රජයත් බලපාන වගේ කියන්න ඕනේ. මේ සියලු තොරතුරු මෙහෙම දැනදැන එයාට නියෝජ්‍ය ඇමති කමක් දෙනවා. ඒ වගේම අරගලයත් වගේ කියන්න ඕනේ. මොකද මම මේ අරගලය ඇතුලේදී මේ බී වාර්තාව මේ සියලු කරුණු තහවුරු කර බී වාර්තාව අරගලේ ඉන්න සියලුම ක්‍රියාකාරීන්ට ලබා දුන්නා. මේ ගැන අරගලේ මාධ්‍ය වාර්තාවල කතා කරන්න කියලා උන් කතා කරෙත් නැහැ. ඉතින් ඒක හින්දා ප්‍රශ්නයක්. ඉතින් ඒකේ අන්තිම